Brill Cream. අපි ගිය අවුරුද්දේ හැම රාජ්‍ය සභා මන්ත්‍රීට අපේ පක්ෂ යෝජනාවක් අනුව අපේ මාලේකම්තුමයි සභාපතිතුමයි යෝජනාවක් අනුව ඒ වෙන් කරපු මුදල් ලැබුණා. සමහර අයට ඒ මුදල් ව්‍යාකෘතිට යොදවන්න අවස්ථාව ලැබුණා. අනික් අයට ඒක කරන්න ඉස්සෙල්ලා දවස් 52 ආවා. ඒ නිසා වියදම් නොකර මුදලුත් තියෙනවා. ඉතින් අපි තීන්දුව කරා මේ අවුරුද්දේ හැම එක්කෙනාටම ඒ වෙන් කරපු මුදල් ලබා දෙන්න කියලා ව්‍යාකෘති කරන්න. මම එකක් කියන්න කැමතියි. මේ පක්ෂ නායකයා හැටියට, අපි සංධානයේ හැටියට අපි පක්ෂයේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඒක එක්සත්ව ඉදිරියට ගෙනියනවා කියලා මම කියන්න කැමතියි. මම අපේ පක්ෂ නායකින්ටත් පක්ෂ නිලධාරීන්ටත් දැනුම් දීලා තියෙනවා මේ සංධානයේ වැඩ කටයුතු ශීඝ්‍රයෙන්ම අවසන් කරන්න කියලා. දැන් තියෙන්නේ වහාම තමන්ගේ ව්‍යාකෘති අනුමත කරගෙන ගිහින් වැඩ පටන් ගන්න. කාලේ මදි. අද මාධ්‍ය වලින් ඡන්ද දිනන්න බෑ. සමහර පෞද්ගලික මාධ්‍ය උදේ ඉඳලා රෑ වෙනකන් එක්සත් ජාතික පක්ෂයත් එක්සත් ජාතික පක්ෂයේ නායකයොත් විවේචනය කරමින් ඒ වගේම කැඩීමකට ලක් කරන්න වෙනම සලස්මක් ක්‍රියාත්මක වෙනවා. අපි මේකට කිසි විටකත් යට වෙන්න බය වෙන්න හොඳ නෑ. අපි එක්සත් ජාතික පක්ෂයේ ජයග්‍රහණය කරවන්න සංවිධානාත්මකව එකා වගේ එකතු වෙලා වැඩ කටයුතු කරේ නැත්නම් නැවතත් 19 අවුරුද්දක් අපි විරුද්ධ පක්ෂයේ හිටියා වගේ අපිට ඉන්න වෙන්නේ විරුද්ධ පක්ෂ මිත්‍රවරුනේ. මගේ විශ්වාසය මැක්සිස්.